අද මම හිතුවා ඔයාලට මේ විදුලි උපකරණ වල අපි දන්නේ නැති වොට් ගාන දන්නේ නැති ඒ වගේ මැකිලා ගියපු එහෙම නැත්නම් ෆ්‍රිජ් එක අපිට හිතා ගන්න බැරි වොට් ගානක් තියෙන ඕනම උපකරණයක වොට් ගාන බලාගන්නේ කොහොමද කියලා. කියන්නේ කාර්යක්ෂමතාවය වොට් වලින් මයින්නේ ඒක අපි බලාගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. එතකොට මේකෙදි අපිට පොඩි වයර් කෝඩ් එකකුයි සහ මේ ක්ලැම්ප් මීටර් එක කියන එකත් ගන්න ඕන. එකක් තියාගත්තට ඔයාලට පාඩු වෙන්නේ නැහැ. ඔයාලට තේරෙනවා ඇති මේක බැලුවම කොච්චර ලේසියෙන් මේ වැඩ කටයුතු කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේ පේන්නේ ක්ලැම්ප් මීටර් එකක්. ඔයාලට පේනවා ඇති මේ ක්ලැම්ප් මීටර් එකේ මේ දෙපැත්තෙන් හනු දෙක වගේ තියෙනවා. ඒ හනු දෙක හදලා තියෙන්නේ කියන්නේ ඇත්තටම කියනවා නම් මේක මෘදු යකඩ වලින් හදලා තියෙන්නේ soft iron කියලා කියන්නේ. ඒ කියන්නේ මේක මැදි කරලා අපිට වයර් එකක් තිබ්බම වයර් කරා ධාරාවක් ගමන් කරද්දී වයර් එක වටේ ඇති වෙනවා විද්‍යුත් චුම්බක තරංග. ඒතර මේ විද්‍යුත් චුම්බක තරංග මැනීම මගින් තමයි මේකේ මේ වයර් එක ඇතුලින් යන කරන්ට් එක බලාගන්නේ. එකම දේ ඒකෙදි මේ එක වයර් එකයි මේ තුලින් යවන්න ඕන. ඒ කියන්නේ ෆේස් එකයි නියුට්‍රල් එකයි දෙක දැම්මොත් ධාරාව දෙපැත්තට ගමන් කරන නිසා විද්‍යුත් චුම්බක තරංග දෙපැත්තට ක්‍රියා කරන නිසා මේකේ කරන්ට් එක අපිට පෙන්වන්නේ නැහැ. මොකද හේතුව ඒ විද්‍යුත් චුම්බක තරංග දෙපැත්තට ක්‍රියා කරද්දී ඒක නියුට්‍රල් වෙලා යනවා, බැලන්ස් වෙලා යන හින්දා ඒකින්ද අපි එක වයර් එකයි ලයිව් එක හෝ නියුට්‍රල් එක පාවිච්චි කරලා තමයි කරන්ට් එක බලාගන්නේ. එතකොට මෙන්න මේ වගේ උපකරණයක් අපි හදාගන්න ඕන. මේක වයර් කෝඩ් එකක්. වයර් කෝඩ් එකක් වුණාට මේක හදාගන්න ඕන මේ වයර් තුන වෙන වෙනම තියෙන විදිහට. ඒකයි මම විශේෂ විදිහට හදාගන්න ඕන කියලා කිව්වේ. මොකද මේ ක්ලැම්ප් මීටර් එක දාන්න පුළුවන් විදිහට තමයි අපි වයර් තුන මේකෙදි ඒ කියන්නේ තනි කේබල් එකක් විදිහට තියෙන වයර් එකක් පාවිච්චි කරන්නේ නැතුව. එතකොට අපි මේ බලමු මේ තියෙන ප්ලග් එකක් මම ගත්තා. එතකොට මම මේකෙදි ෆේස් එකයි නියුට්‍රල් එකයි ගත්තෙත් මේ 104 වයර්මයි රතු කළු වයර් දෙකක් ගත්තේ. ඒක ඇම්පියර් 5ක් 6ක් ගන්න පුළුවන් හින්දා ඒ දැනට ඇති වෙන හින්දා මේකදී ඔයාලට පේනවා ඇති මේ ප්ලග් බේස් එකෙත් අපි සවි කරගන්නවා මේ විදිහට වයර් තුන. දැන් මේක අපි හයි කරගෙන ඉවරයි. මේක ඊට පස්සේ දැන් මෙතන පේනවා ඇති ඔයාලට මේක ඕෆ් එකේ ඉඳලා මම දැම්මා ඇම්පියර් 20 කියන එකට. ඇම්පියර් මේකේ 600ක් වෙනකන් මයින්න පුළුවන්. අපි 20ටම අඩුම එකට දාගන්න ඕන. අඩුම එකට දාගන්නේ මොකද එතකොට අපිට මේ ඇම්පියර් එකකටත් අඩු බොහොම අඩු ගණන් මයින්න තියෙන හින්දා අවම රේන්ජ් එකට තමයි අපි දාගන්නේ ඉස්සෙල්ලාම. එතකොට දැන් ඔයාලට පේනවා ඇති මේක අපි අනිත් පැත්තේ මේ තියෙන්නේ 1.5 ට්‍රිපල් A බැටරි දෙකකින් තමයි මේක ක්‍රියා කරන්නේ. දැන් අපි මේක ක්‍රියා කරලා බලමු. හැබැයි ඔයාලට පේනවා ඇති මෙතන මම මල්ටි ප්ලග් එකක් ගත්තා. හැබැයි ඔයගොල්ලෝ එහෙම පාවිච්චි කරන්න එපා. මොකද මේ මල්ටි ප්ලග් දැන් පාවිච්චි කරන එක තහනම් කරලා තියෙන්නේ. මොකද මේවෙන් අනතුරු විදුලි අනතුරු ගිනි අනතුරු ඇති වෙන්න පුළුවන් හින්දා මේක හරි ප්ලග් එකම වයර් කරගත්තා නම් තමයි හොඳ. දැන් අපි මේකට අපි හයි කරගන්නවා 5 වොට් බල්බ් එකක්. දැන් එතන 5 වොට් බල්බ් කිව්වම මේ 5 වොට් වලට වැඩිය තියෙනවා. මම මේකයි පෙන්වන්න ගියේ. දැන් අපි මේක ගත්තා. අපි ඕන් කරගත්තා. මේ කාපාට 5 වොට් එකක්. දැන් මෙතන අපි පාවිච්චි කරා බලනවා එක වයර් එකකට දාගෙන. ඔයාලට පේනවා ඇති මේකේ හරියට පේන්නේ නැත්තම් 0.04ක් විතර වුණ දැන් ඔයාලට පේනවා ඇති 0.04ක් ඇම්පියර් තියෙනවා මෙතන. එතකොට 0.04 කියනකොට අපි දැන් ඔන්න අපි මේ 5 වොට් බල්බ් එක අයින් කරගත්තා. මේක ඇත්තටම බලනකොට 5 වොට් නෙමෙයි මේකේ වොට් 8ක් විතර එනවා. ඔයාලට මම ගණන් කරලා පෙන්නන්නම් ගන්න හදලා. තමයි මේ වගේම තව 5 වොට් බල්බ් එකක් මේකෙදි වුණත් ඔයාලට දැන් ඔන්න ස්විච් එක ඔන් කරාම ඔයාලට පේනවා ඇති ක්ලිප් ඔන් මීටර් එක දැම්මම ඒකෙදිත් ඔයාලට පේනවා ඇති 0.04ක් පෙන්නනවා ඇම්පියර්. එතකොට ඒ කියන්නේ මේ හැම 5 වොට් බල්බ් එකක්ම 0.04ක් ඇම්පියර් පාවිච්චි කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මේකේ අනිත් වයර් එකට දැම්මම ඒ ගානම තමයි පෙන්වන්නේ 0.04 ඇම්පියර්.
එතකොට මේ දෙකම අපි මැදි කරලා දැම්මොත් එහෙම මේ වගේ මොනවත් පෙන්වන්නේ නැහැ ඇම්පියර් ගානක් 0යි පෙන්වන්නේ. ඔයාලට පේනවාද 0.0.0. එතකොට එර්ත් එකත් එක්ක අපි මැදි කරලා දැම්මොත් මේ විදිහට ඒත් 0.0.0 තමයි පෙන්වන්නේ. මොකද වයර් එර්ත් එකේ ගලන්නේ නැහැ. නියුට්‍රල් එකේ ෆේස් එකේ ගලන දෙක දෙපැත්තට ගලන හින්දා අපිට පෙන්වන්නේ නියුට්‍රල් වෙලා විද්‍යුත් චුම්බක තරංග බැලන්ස් වෙලා අපිට ඒකින්ද කරන්ට් එකක් පෙන්වන්නේ නැහැ. දැන් සමහර 5 වොට් කිව්වට මේ පේනවා ඇති ඔයාලට සමහර ඒවා නම් 6 වොට් කියලා ගහලම තියෙනවා. ඒගොල්ලෝ දන්නවා 5 වොට් වලට වැඩි වෙනවා කියලා මේවා හදද්දී. ඒකෙදි ඇත්තටම කියනවා නම් 7 වොට් 8 වොට් විතර වගේ වුණත් මේ තියෙනවා. දැන් මේ 6 වොට් බල්බ් එක අපි දාගෙන බලමු. එතකොට මේක ටිකක් හොඳ බල්බ් එකක්. ඒකේ මාක් කරලා තිබුණා වොට් 6යි කියලා. ඒත් අපි මේක සවි කරගෙන ක්ලැම්ප් මීටර එක දාලා බලනකොට ඔයාලට පෙනෙයි මේකේ ඇත්තටම ඇම්පියර් 0.03ත් පෙන්නනවා 0.04 පෙන්නන වෙලාවලුත් තියෙනවා. ඒතකොට ඒ කියන්නේ ඇත්තටම මේකේ ඇම්පියර් 0.03 කියන්නේ 5 වොට් කෙසේද 7 වොට්ටත් මේකේ එනවා. ඒ කියන්නේ 6.9ක් වෙනවා ගණනය කරාම. දැන් මේ තියෙන්නේ 60 වොට් බල්බ් එක. කියන්නේ වොට් 60 බල්බ් එකක් ගෙවල් වල පාවිච්චි කරන. අපි ඒක හයි කරගමු. හයි කරගෙන ඔන් කරගත්තම ඔන්න දැන් ක්ලැම්ප් මීටර එක දැම්මම ඔයාලට පේනවා මේකේ 0.21ක් හරියට පේන්නේ නැහැ වගේ. අපි මෙහෙම බලමු. දැන් ඔයාලට පේනවා මේකේ තියෙනවා 0.22ක්. එතකොට ඇම්පියර් 0.22ක් ගන්නවා මේ වොට් 60 බල්බ් එක. එතකොට මේකෙදි අපිට ගණනය කරලා කියන්න පුළුවන් ගාන. දැන් අපි ස්විච් එක ඔෆ් කරගත්තා. දැන් අපි ඊළඟට බලනවා LED බල්බ් එකක් දාලා බලමු. මොකද LED බල්බ් වල ගොඩක් අඩුවෙන් කරන්ට් එක යනවා කියලා දන්නවා. මේ තියෙන්නේ LED බල්බ් එකක්. මේකේ 12 වොට් කියලා ගහලා තියෙනවා පේනවා ඇති. ඔයාලට අපි දැන් හයි කරගෙන බලමු LED බල්බ් එකට කොච්චර වොට් ගාණක් ගන්නවද කියලා සහ ඇම්පියර් ගාණ අපිට මේකෙන් මැනගන්න පුළුවන්. දැන් මේකේ ඔයාලට පේනවා ඇති 0.04ක් පෙන්වනවා. එතකොට අපි ඒක දැනට ස්විච් එක ඔෆ් කරමු. දැන් ඊළඟට අපි බලමු තව මේ බල්බ් එක. මේකත් LED බල්බ් එකක්. මේකෙදිත් මේකේ තියෙන්නේ වොට් 9 කියලා පේනවා ඇති ඔයාලට. වොට් 9 LED බල්බ් එකක්. මේක අපි දාලා ඔන් කරලා බලමු කොච්චර ඇම්පියර් ගන්නවද කියලා. ඔයාලට තේරෙනවා ඇති මේකේ දැන් ගොඩක් අඩු ඇම්පියර් එජ් එකක් ගන්න. ඇත්තටම 5 වොට් බල්බ් එකටත් වැඩිය 5 වොට් කිව්වට ඒකේ 5 වලට වැඩිය තියෙනවා කියලා මම කිව්වා. ඒ කියන්නේ වොට් 5කට වැඩිය. දැන් මේකේ පේනවා ඔයාලට 0.03ක් කරන්ට් එක ගන්න මේ LED බල්බ් එක. එතකොට මේක 0.02ටත් යනවා. දැන් මේ තියෙන ඔයාලට පේනවා ඇති මේ ෆ්‍රිජ් එක අපි බලමු. ෆ්‍රිජ් වල අපි හරියට බලන්න බෑ කියනවනේ. ඒකින්ද බලමු මේකේ ඔන්න දැන් මේකේ බිත්තියට හයි කරලා තියෙන ප්ලග් එක. දැන් අපි බිත්තියේ ප්ලග් එකකින් ගලව ගන්නවා. ගලවගෙන මේකේ ඔයාලට පේනවා මේ වයර් හරියට හයි කරාට පස්සේ ඒකේ අපිට තනින් තැනට ක්ලැම්ප් මීටරයක් දාන්න ඉඩක් නැහැ. ඒකින්ද දැන් ඔයාලට පේනවා ඇති අර අපි හදාගත්ත වයර් කෝඩ් එක වයර් තුන වෙන වෙනම තියෙන වයර් කෝඩ් එක මේකට හයි කරගත්ත බිත්තියට. දැන් ඔයාලට පේනවා ඇති ඒක තියෙන්නේ දැන් ඔබහරට ඇවිල්ලා තියෙන වයර් එක ඒක දිගේ. දැන් අපි ඒකට තමයි ෆ්‍රිජ් එක හයි කරගෙන තියෙන්නේ. දැන් ෆ්‍රිජ් එකේ ප්ලග් එක අපි හයි කරලා තියෙන්නේ අර වයර් කෝඩ් එකට. දැන් ස්විච් එක දාගත්තම අපිට පේනවා කීයක්ද 0.99ක් ඇම්පියර් ගන්නවා. 0.99 ඉඳලා 1.03 වගේ අගයන් පෙන්නනවා ඒකෙදි. අපිට කරන්න තියෙන මෙච්චරයි. අපි දැන් ඇම්පියර් ගාන ගත්තට පස්සේ අපි දන්නවා සමීකරණය W සමානයි VI කියන සමීකරණය. එතකොට වොට් ගාන සමාන වෙන්නේ වෝල්ටේජ් එකේ සහ ධාරාව ඒ කියන්නේ ඇම්පියර් ගානේ ගුණිතයට. ඒ කියන්නේ වෝල්ටේජ් එක සාමාන්‍යයෙන් ලංකාවේ 230 තියෙන්නේ. එතකොට අපි ඇම්පියර් ගාන දන්නවනම් මේ වෝල්ටේජ් එකේ 230න් ඇම්පියර් ගාන වැඩි කරගත්තම අපිට
සමීකරණේ සමාන ලකුණෙන් එහා පැත්තට එන්නේ වොට් ගාන. ෆ්‍රිජ් එකේ නම් ඔයාලට දැක්කා ඇම්පියර් එකක් වගේ ගත්තේ W සමානයි VI කියන එකෙන් වෝල්ටේජ් එක 230යි කියලා අපි දන්නවා. ඇම්පියර් එකක් ගත්ත නම් 230 වැඩි කිරීම 1යි. එතකොට මේ ෆ්‍රිජ් එක ගන්න ඇත්තම වොට් 230ක් විතර. එහෙනම් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. බොහොම ස්තුතියි.